වෙලා ශ්‍රීමල් හිටියාම හරි. ශ්‍රීමල්. ඉගෙන තියෙන්නේ. ඉතින් ඇයි උත්තර නැත්තේ ඊට පස්සේ? සෙන්කඩගල රජවරුන්ගේ ඉතිහාසය එහෙමද තතු? සෙන්කඩගල රජවරුන්ගේ ඉතිහාසය. එහෙමද තතු? එන එක අර හයියෙන් කිව්වේ? ඔව්. ඇයි උත්තර නැත්තේ? ඇයි උත්තර නැත්තේ? එහෙනම් හොඳයි. ඔව් ඔව්. Okay, ready? Ready? Pooja? Ready sir? 5. Right. Fine. ඒ මී මැස්ස මලේ මලේ හිමිකරුවා මී මලේ හිමිකරුවා මීමැස්ස නොවන නිසා. මලේ හිමිකරුවා මීමැස්ස නොවන නිසා. ඒත් මල හඳුනන්නේ මී මැස්සා විතරයි. ඒත් මල හඳුනන්නේ මී මැස්සා විතරයි. එහෙමද? ඔව්. මම අඳුරන ඔයා කියලා දෙන්න බෑ. ඒත් මල හඳුනන්නේ මී මැස්සා විතරයි. එහෙම ඒ වගේ ඒ මං කියන්නේ ඊට වඩා නෑ පොඩි සෑඩ්නස් එක. Cut it. තව ටිකක් ලොං එකක් ගමු. ඔයගොල්ලෝ ඔහොම ඉඳලා එයා පොඩ්ඩක් පස්සට දාන්න. පොඩ්ඩක් පොඩි ලොං ෂොට් එකක් ඉන්න. හරි. ඔයා බහිනවා. ඔයා මෙතන සින්දුවක් අර ළමයි සින්දුවක් කියනවා. ඒක නටලා දිනුවා. ඊට පස්සේ අර වගේ රජු ඇඳුම් ඒ අර වගේ ගිහිල්ලා නෙමෙයි. දැන් මෙතන ඉඳගෙන ඒක වෙන කොස්ටියුම්. ඔව් වෙනින් දවස් වෙනින් දවස්. ආ හා හා. මෙතන ටික කාලයකට පස්සේ. අර වතුර ෆුල්. ආ රයිට්. මෙතන ඊට පස්සේ එයා මෙතන ඇඳුම් ගලවනවා. මෙතනින් බහින්න ගිහලා එයා පොඩි සෙල්ලමකට උඩට ගිහලා එයා හිතන්නේ උඩින් පැනලා මෙහාට එන්න. එයා බහින්න හදනකොට දසුන් දකින්නවා. අර අර එකෙක් වහලා ඉන්නවා. ඊට පස්සේ එයා ඒක බේර ගන්නවා. ඊට පස්සේ ඔයාව මෙතන අකුලෙන් අදිනවනේ. ආ ඊට පස්සේ අර දසුන් දුවන් යනවා ඔයාව බේර ගන්නවා. මෙතන තමයි අර පොයින්ට් එක තියෙන්නේ දැන්. මෙයාගේ මෙතන තියෙන අර මාක් එක දැක්කේ කොහොමද කියලා. මෙන්න මෙතන ඉඳන් ඊට පස්සේ මේ උස්සන් යන එක අපි මෙතන මෙතන ෂූට් ඒක කරනවා. පෙන්වන්නද? නෑ නෑ. දැන් පෙන්වනවා නම් කොහොමද පෙන්වනවා කියලා? එයා දැක්කයි කියලා කියනවා විතරයි. ආ ආ. අපිට පෙන්වන්න අපි දකින්න ඕනේ නෑ. එයා දැක්කම නෑ. හරි හරි. එයා දැකලා. මට මේ මට වෙනම් මේ දිය බලනකොට මට මතක් වෙන්නේ කුස්ස කකා. ආ දිය රකසෙක් කියලා. අයියෝ මගේ දිය රකසෙක්. මට මම වැටුණා. ඔව් වඩාගෙන ඔයත් ඔයත් උස්සගෙන මගේ එකයි මගේ මේ මෙතන මී එක ඔපරේට් කරනවා. බොරු කියන්න එපා. නෑ, මගේ මී ඔපරේට් ඔයාගේ මී ඔපරේට් උනේ මගේ බර උස්සලා. නෑ නෑ ඒ මං එනකොට ඔපරේට් කරලා තිබුණා. ඒ නිසා මට මෙහෙම උස්සන් එන්න අමාරුයි. එයා ඩස් ගාන වැටුණා. කොහොමද ඔයා බේරලා අනේ මගේ ජැක්සන් අයියා, ජැක් අයියා. හරි. Dress change. Running. Action. නිර්දෝෂයි. That's gone. අම්මා, දස්කොන් නිර්දෝෂයි. Okay, got it. Okay. I screamed like Narendra Singh. Pedro de Castro! පන්සල් කරුවා..